Hello guys, welcome back to my channel. ඔන්න ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ බස් යුනිට් ඉන්දුනීසියා කියන ගේම් එකේ සීක්‍රට් ලොකේෂන් එක බලන්න යන ගේම් ප්ලේ වීඩියෝ එකක්. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා නැති කට්ටිය දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. මේක අනික මගේ YouTube channel එකේ පළවෙනි වීඩියෝ එක. ලයික් කරන්න අමතක කරන්න එපා. කමෙන්ට් එකක් දාන් යන්න මොකක් හරි ඉමෝජි එකක් හරි ෂෙයා කරන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා කමෙන්ට් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි යන් සීක්‍රට් ලොකේෂන් එක යන්න. Let's go. අපි ෆ්‍රී මෝඩ් එකෙන් යන්. මේක තියෙන්නේ guys ඔයාලා මේ පිල් මාර්ක් කියන එකයි ජකර්ටා කියන එකයි ඊට පස්සේ ගෝ දෙන්න. යමු guys. Load වෙන්න චුට්ටක් වෙලා යනවා. ඉතින් මේ සීක්‍රට් ලොකේෂන් එක තියෙන්නේ නිකන් අර ගෙයක් ඇතුලේ. මේ ඒක පිටසක්වල ජීවියෙක් ඉන්නවා. ඒක තමයි ඉතින්. මෙතෙන්ට ගියපු කට්ටිය පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන් යන්න අපි ගියා කියලා. හරි ගයිස්, දැන් ඕපන් වුණා. කොහොමද බස් එක? හෙඩ්ලයිට් පාර දාන යන්. හරි. හෝදලා එහෙම ලස්සනට තියෙන්නේ. අනික මේ මට හිතුණා ඔයාලට මේ බස් හරි ගයිස් ඉන්නකෝ මේ බස් එක පොඩ්ඩක් ගයිස් මේ කපද්දි එහෙම අවුල් යනවා. බ්‍රේක් වැදින්නේ බ්‍රේක් වදිනවා. ඒ වුණාට මේ එච්චර පවර්ෆුල් නෑ. අන්තිම බස් එක තියෙන්නේ ගයිස් අර රතු පාට බස් එකක්. අන්න ඒක තමයි සුපිරිය. පුළුවන් වුණොත් මේකට පස්සේ වීඩියෝ එක හරි ඊට පස්සේ වීඩියෝ එකකට පස්සේ වීඩියෝ එක හරි ඒ බස් එක මං අරන් එන්නම්. අනික ඒක මොඩිෆයි කරන්න පුළුවන් ගයිස් මේකත් මොඩිෆයි කරන්න පුළුවන්. මේක නම් මං හිතන් ඉන්නේ මේක මොඩිෆයි කරන්න නැතුව ඉන්න. ඒ ගයිස් නැත්තම් සල්ලි යනවනේ. අනික ගයිස් මේක ගේම් එකෙන්ම දුන්න බස් එකක්. අනික ගයිස් මේ ඩ්‍රයිවරුත් වෙනස් කරනවා. ඒ දන්නවද? මේ පළවෙනි බස් එක නිල් පාට හින්දා ඩ්‍රයිවරුත් නිල් පාටයි. ඒ අන්තිම බස් එක රතු හින්දා හරි ඉන්නවා පොරක් රතු පාට මේ ෂර්ට් එකක් එහෙම දාගෙන සුපිරි පොරක් කන්නඩියක් දාගෙන. අන්න එයා එහෙම පට්ට. ඒ හින්දා රතු හින්දා මං එයාව ගන්නවා. අනික් ගයිස් මේක මේ මොඩ් එහෙම දාන්න පුළුවන්. මං මොඩ් දාලා ඉස්සරහට ගේම් ප්ලේ වීඩියෝස් ගේන්නම්. ඉතින් ගයිස් ඔයා තාම මගේ YouTube channel එක subscribe කරේ නැද්ද? මොකද්ද බං? ඔය නිකන් තියෙන subscribe button එකනේ subscribe කරන් යන්න. සල්ලි යනවා ඈ. subscribe පැත්තට එක මගේ මේක විතරයි මේ ඇඩ් වෙනවා. එච්චරයි නේ. මෙන්න මෙතනින් ගයිස් දාන්න ඕනේ ඔයාලා වමට. සිග්නල් ලයිට් එක දාලා වමට දාන්න. හරිද? දැන් ඔයාලට පේනවා ඇති. බහිමුකෝ. මෙන්න මෙතන අර තියෙන ඕපන් එකනේ. මෙතන ඕපන් එක තියෙනවා. එහෙම කෙලින්ම ඇවිල්ලා මෙන්න මේ තියෙන ගෙදරක්. මේ තියෙන ගෙදර. අන්න එතන ඔයා යන්න. ඊට පස්සේ එතනට යන්න ඔප්ෂන් එකක් දෙනවා ගයිස්. හරිද? ඊට පස්සේ ඇතුළ බලන්න ඔයා. ඇතුළ බැලුවම තියෙනවා මේ ඉන්න මේ ආකාරයට උමගක්. ඊට පස්සේ ගයිස් ඒක යටට යන්න. ලස්සනයි නේ. ගයිස් මෙතනින් ගියාම ආයෙ ඇතුළට එන්න බෑ නේ. ආයෙ යන්න බෑ එළියට. හරි ගයිස් දැන් ඔයාලා පේනවා ඇති මෙතන මේ කම්පියුටර් එකක් තියෙනවා. ඒකේ කොනටම ගියාම මෙන්න තියෙන පිටසක්වල තියෙනවා. මේ අනික හද හදා ඉන්නේ අපේ මේ ගේම් එකට අවශ්‍ය දේ නිකන් බස් මේවා හදලා තමයි ඉන්නේ. ආ ඔයාලට පෙන්නන්නම් මෙන්න මෙහෙම මෙතන මේ කම්පියුටර් වල තියෙන්නේ ඒ ගේම් එක. අපේ ගේම් එක මේ තියෙන සුක්කානුම් බස් එක තියෙනවා. ඒ තමයි මේක තමයි ගයිස් ඉතින් අපේ සීක්‍රට් ලොකේෂන් එක. මෙතන AC එක තියෙනවා. ඉතින් ඔයා මේ මෙතනට කලින් ඇවිල්ලා තියෙනවා නම් කමෙන්ට් එකක් දාන් යන්න. ඒ වගේ ලයික් කරන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න.. ඉතින් අපි යන් දැන් බස් එක ගාවට. එහෙනම් ගයිස් මම මෙතනින් වීඩියෝ එක එන්ඩ් කරනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්..